ඒ ලස්සන හොලිහුක්ස් වල බීජ මං ළඟ තියෙනවා. මේ පාට ඔක්කොගෙම බීජ ටික මිශ්‍ර වෙලා තියෙන හින්දා මට හිතුණා ආදරණීය ඔයාලා කිහිප දෙනෙකුට මේ හොලිහුක්ස් බීජ ටිකක් බෙදා දෙන්න. හැබැයි මට ඉක්මනින්ම මේක බෙදා දෙන්න හැකියාවක් නෑ. ඔයගොල්ලෝ දන්නවා මං ඉන්නේ පිටරටක කියලා. ඉතින් ඔයාලා කැමති නම් ඔයාලගේ ඇඩ්‍රස් එක මට කමෙන්ට් එකකින් දාලා තියන්න. ඉතින් මට හැකියාවක් ලැබුණු කාලෙකදී මම මට එවන්න පුළුවන් ප්‍රමාණයට අනුව මං ඔයගොල්ලන්ට මේ ලස්සන බීජ ටික ගෙදරට එවනවා. ඉතින් මට හිතුණා මගේ ළඟ තියෙන වැඩිපුර බීජ ඔයගොල්ලොත් එක්ක ඉදිරියේදී බෙදා දෙන්න. ඉතින් තව මේ වගේ බීජ මං ළඟ තියෙනවා. ඉදිරි වීඩියෝස් වලදී මං ඔයාලට ඒවා ඉදිරිපත් කරන්නම්. ගොඩාක් බීජ ඉතින් මට ලබා දෙන්න හැකි වෙන්නේ දෙසැම්බර් මාසයෙන් පස්සේ තමයි. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඇඩ්‍රස් එක කමෙන්ට් කරලා තියන්න. මම අනිවාර්යයෙන්ම හැකියාවක් ලැබුණු කාලෙකදී මේ ලස්සන බීජ ටික ඔයාලගේ ගෙදරට එවනවා. එහෙනම් ආයෙත් දවසක ලස්සන වීඩියෝ එකක් අරන් ඔයාලා හම්බෙන්න එන්නම්. ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.